Wrong answers only. සිනෙත්තයි wrong answers only. අපි දන්සල දුන්නේ මොකටද? මගේ බර්ත්ඩේ එකට. අනුෂ්කා අක්කේ wrong answers only. Ice cream අපි දුන්නේ මොනාටද? පොල් කට්ටට. එරංගි අක්කේ wrong answers only. ඔයා අද මෙතන මොනවද කරන්න ආවේ? හිඟා කන්න. දුලාර අක්කේ wrong answers only. Ice cream මොනවා වලින්ද හදන්නේ? පාන් වලින්. මෝක්ෂ wrong answers only. අද ඔයා ආවේ මොකේද? ජෙට් එකේ. හසලි wrong answers only. ඔයාගේ නම මොකද්ද? සැඳෑ කළුවර පුරගගා. උවින් wrong answers only. අපි දන්සල් දුන්නේ ඇයි අද? දොළ දුකට. දොළ දුක ඔච්චරම කාලයට තමයි දැන් මං ඇවිල්ලා ඉන්නේ. හිරුන්දි wrong answers only. අද දුන්න දන්සල මොකද්ද? දන්සලක්. අද හවසට කොත්තු කාලා.